රබම සාදන පිළිගන්නවට කිස YouTube channel එකේ තවත් අලුත්ම අලුත් Sketchup පාඩමකින්. ඉතින් ගිය පාර වීඩියෝ එකේදී මම ඔයාලට කියලා දුන්නා කොහොමද two story house එකක් ඩිසයින් කරන්න කියලා. මේ තමයි අපි ඩිසයින් කරපු house එක. වීඩියෝ එක බලපු නැති කට්ටිය ඉන්න නම් ඔන්න උඩ මම දැම්ම link එක ගිහලා බලන්න. මේ වීඩියෝ එකේදී අපි කතා කරමු කොහොමද මේකේ exterior එක ඩිසයින් කරන්න කියලා. එක්ස්ටීරියර් එක ඩිසයින් කරන්න ඉස්සෙල්ලාම අපි මේක තියෙන ලෑන්ඩ් එක හදාගන්න ඕනේ. ඉතින් සෙන්ටිමීටර් 50ක විතර ඝනකමක් තියෙන විදිහට අපි මේක හදාගන්නවා. මොකද අපිට ගොඩක් දේවල් මේ ලෑන්ඩ් එක ඇතුලේ හදාගන්න ඕන. විශේෂයෙන්ම අපි මේ වාහනේ මේ නිවසට අරගෙන එන පාර ඒක රෑම්ප් එකක් විදිහට කොහොමද උඩට අරගෙන එන්නේ. එතකොට අපිට යම්කිසි ආකාරයක ගැඹුරක් තියෙන්න ඕනේ ඒ පොළව ඇතුලේ. ඉතින් ඒ හින්දා අපිට සිද්ධ වෙනවා මේ විදිහට ටිකක් ඝනකමට මේක හදාගන්න. ඊට පස්සේ පාරේ ඉඳන් නිවසට ඇතුල් වෙන තැන ලෑන්ඩ් එකත් එක්කම ඒක කර්ව් වෙලා ඇතුළට යන විදිහට හදාගන්නවා. ඉතින් ඒකට මම පාවිච්චි කරන්නේ රවුන්ඩ් කෝනර් ටූල් එක. රවුන්ඩ් කෝනර් ටූල් එකේ ඔෆ්සෙට් සයිස් එක මම 50ක් කියලා දෙනවා. මට බලා ගන්න පුළුවන් මම මෙතන 50ක් කියලා චේන්ජ් කරනවා. හරි. දැන් ඔන්න අපි ලෑන්ඩ් එකට ඇතුල් වෙන තැන හදාගත්තා. දැන් නිවසට වාහනේ ඇතුල් වෙන තැන කන්දක් වගේ අපි කියනවා රෑම්ප් එකක් කියලා. ඒක හදාගන්නවා. ඉතින් එතනදිත් පොඩි ටෙක්නික් එකක් පාවිච්චි කරනවා. මොකද නිවසේ ඉඳම් පටන් අරගෙන පාර එන්න පල්ලෙහාට නිකන් කන්දක පල්ලමක් වගේ පාත්වෙන්නත් ඕනේ. ඒ වගේ මේක එන්න පළල් වෙලා දෙපැත්තට වීදෙන්නත් ඕනේ. ඉතින් ඒක කොහොමද කරන්නේ? ඉතින් ඒක කරන්න තමයි මෙතනදි මම ඔයාලට කියලා දෙන්නේ. ඉතින් මේක පොඩි චැලෙන්ජ් එකක් තියෙනවා මෙතන. මම පළවෙනියටම කරේ මේ විදියට තියලා බැලුවා. ඒත් ඒක එච්චරම සාර්ථක නෑ. මොකද ඔයාලට බලා ගන්න පුළුවන් අර කර්ව් වෙන තැන් දෙක පිරෙන්නේ නැහැ එතකොට. ඉතින් මම තීරණය කරා මෙතන මොනවා හරි මොඩිෆයි කරන්න ඕනේ කියලා පාර ටිකක් විශේෂ විදියට. ඔක්කොටම ඉස්සෙල්ලා මම මේ නිවසේ ලෑන්ඩ් එක මම හයිට් කරලා දානවා. ඒක මට කරදරයි තියෙන එක. ඊට පස්සේ මම මෙන්න මේ විදියට මේ නිවසේ පාර කියන්නේ රෑම්ප් හදාගත්තු රෑම්ප් එක මූලික ෂේප් එක හදාගෙන ඒ ෂේප් එකේ වෙනස් වෙන විදිය මේ විදියට මම මුලින් ඇඳගත්තා. මට අවශ්‍ය මේ පාර එන්න මේ විදිහට පල්ලෙහාට කුඩා වෙලා නිකන් පල්ලමක් වගේ හදන්න. ඉතින් මේ වැඩේදී අපිට පාවිච්චි කරන්න පුළුවන් අපූර්ව ටූල් එකක් තියෙනවා, ප්ලගින් එකක් තියෙනවා. ඒ තමයි curve loft කියන ප්ලගින් එක. මේ ප්ලගින් එකට පුළුවන් මේ හැම ලක්ෂයක්ම යා කරලා ඒකට පුළුවන් වෙන වෙනම ෆේස් හදන්න. ඒ වුණාට මට තේරුණා වැඩි වෙලාවක් යන ඉස්සෙල්ලා ඒක එච්චරම සාර්ථක වැඩක් නෙමෙයි කියලා. ඊට පස්සේ මම අතර මැද හදපු හැම ෂේප් එකක්ම අයින් කරා. ඊට පස්සේ මට තේරුණා මේ ක්‍රමය හරියනවා කියලා. ඊළඟට මම කරේ හරි මැද්දෙනුත් මේකේ බොක්ස් එකක් ඇඳගත්තා. ඊට පස්සේ පළවෙනි ඉස්සරහින්ම තියෙන බොක්ස් එක මම ටිකක් ඈතට ඇදගත්තා. එතකොට උඩ ඉඳන් පල්ලෙහාට ෂේප් එක ඇවිල්ලා ඉදිරියේදී එක විශාල වෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන් මම මොකද්ද කියන්නේ කියලා. ඊළඟට මේකේ තියෙන අනවශ්‍ය සෙග්මන්ට්ස් ගොඩක් අඩු කරා. අඩු කරලා ඉවරලා මේ විදිහට හදාගත්තා. ඊට පස්සේ මෙතන එජ් එකේ පොඩි අවුලක් තිබ්බා. ඒකට මම ආපහු එජස් ඔක්කොම ඇඳගත්තා. නැත්තම් ඒක නිකන් අමුතු ෂේඩ් වෙලා වගේ පේන තරක් කැතයි. ඔයාලට බලා ගන්න පුළුවන් මම ඒක ඇඳ ගන්න විදිය. මෙතනදී ජියෝමෙට්‍රි මම ඔක්කොම පේන විදිහට හදාගෙන තියෙන්නේ. ඔයාලට බලා ගන්න පුළුවන් ඔක්කොම චූටි චූටි කඩේරි ඩොට් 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 වගේ පේන්නේ. ඒකේ හිඩන් ජියෝමෙට්‍රි ඔක්කොම මට පේනවා. ඉතින් මම හිඩන් ජියෝමෙට්‍රි මම ඔෆ් කරගන්නවා. ඊට පස්සේ මම අර හයිඩ් කරපු ඒවා ඔක්කොම view කරගන්නවා. දැන් මට බලා ගන්න පුළුවන් අර පාරත් අර ලෑන්ඩ් එකේ කර්ව් වෙන එකත් ලස්සනට හොඳට සිංක් වෙලා තියෙනවා. ඒක කිසිම අවුලක් නැහැ. ඒක නිකන් සීම්ලස් වගේ ඇවිල්ලා තියෙනවා. හරි. දැන් මම මහා පාර හදාගන්න යන්නේ. ඉතින් ඒ පාර හදාගන්න ඔයාලා හොඳට තේරෙනවා අපේ නිවසට ඇතුල් වෙන පාරත් එක්කම ඒ ලෙවල් එකටම මේ පාර හැදෙන්න ඕනේ. ඉතින් මම ඉස්සල්ලාම නිවසට යන පාර ගෲප් කරගන්නවා. ඊළඟට මම මේ විදියට පාර නිර්මාණය කරගන්නවා. සාමාන්‍ය සෙන්ටිමීටර් 700ක් වගේ තමයි මම ලබා දෙන්නේ. ඊට පස්සේ මම මේකට ටෙක්ස්චර් එකක් ඇඩ් කරගන්නවා. ඔයාලට බලා ගන්න පුළුවන්. ඒකන මැටීරියල් එකක් ඇඩ් කරගන්න. සාමාන්‍යයෙන් ඔයා දන්නවා ස්කෙච්අප් වල තියෙනවා පාරකට හරියන මැටීරියල් එක. ඉතින් ඒක ඇඩ් කරගන්න. ඊළඟට ඔයා දන්නවා මේ සාමාන්‍යයෙන් පාරවල හරි මැද තියෙන ගස් එහෙම වල ලස්සන ඒරියා එකක් මිනිසුන්ට ඇවිදින්න හැම පුළුවන්. ඒ කොටස මම පොඩ්ඩක් හදා ගන්නවා. එතන ලස්සනයි එහෙම තිබ්බහම මේ විදිහට මම පොඩි කොන්ක්‍රීට් ලුක් එකක් ලබා දෙනවා. ඊට පස්සේ මේකේ අර මැද තියෙනනේ සාමාන්‍යයෙන් පස් වගේ දාලා ඒ ලුක් එක මට දෙන්න ඕනේ. ඉතින්
මුලදි පාර පොඩ්ඩක් පොඩි කරයනට මට තේරුණා සෙන්ටිමීටර් 700කටම පාර ලොහු කරන්න ඕනේ කියලා. ආයමං එක ජස් කරනවා. හරි හරි මැද කොටසේ සෙන්ටිමීටර් 20ක් හෝ 25ක් වගේ 30ක් මන් දෙනවා මෙතන ඉඳන් පොඩි ලයින් එකක්. ඊට පස්සේ එතක මම ලෑන්ඩ් එකට පොඩි අර මේ තනකොළ වගේ දානවා. ඉතින් ලෑන්ඩ්ස්කේප් වෙජිටේරියන් තියෙන ටෙක්ස්චර්ස් වලට පුළුවන් පාවිච්චි කරන්න මේ විදියට පොඩ්ඩක් ලස්සනයි එතන. ඒ වගේ මම මේ හරියට දෙනවා කොන්ක්‍රීට් ලුක් එක වට බලාගන්න පුළුවන්. දැන් ගොඩක් ලස්සනයි කොන්ක්‍රීට් ලුක් එක දුන්නට පස්සේ එතන හරිමද මම පොඩ්ඩක් පාත් කරගන්නවා ඇතුළට වගේ තියෙන හින්දා. ඊළඟට මම මෙතෙන්ට පොඩ්ඩක් ගල් වගේ ලුක එකක් දෙනවා මේ විදියට. ඒක ගොඩක් කුඩා හින්දා මම ටිකක් ඒක ලොකු කරනවා මේ විදියට. හරි ඒ කොටසත් හදාගත්තා. ඊළඟට මං අර පාර දෙපැත්තේ තියෙනනේ සාමාන්‍යයෙන් සයිඩ් වොක් එකක් එක්ක ටිකක් අර උඩට ඉස්සිලා වගේ කොන්ක්‍රීට් පාරක් කොන්ක්‍රීට්ස් වලින් හදපු කොටසක්. ඉතින් මෙතන මේ අර ඇවිදින්න තරම් මන්තිරුවක් නැති වුණාට මම මෙතන අර පාර දෙපැත්තේ කොන්ක්‍රීට් වලින් උස්සලා ලෑන්ඩ් එකයි ඒ දෙක අතර පොඩි ගැප් එකක් හදනවා. ඒක පොඩ්ඩක් ලස්සනක් දෙනවා අපේ මේකට. ඉතින් මේ විදිහට මං ඒකේ සයිඩ් ෂේප් එක ඇඳ ගන්නවා. ඊළඟට මේ ෂේප් එක කන්ටිනියු වෙන ලයින් එක මං සිලෙක්ට් කරගන්න ඕනේ මෙන්න මේ විදියට. හරි ඔය විදියට ඒ ෂේප් එක කන්ටිනියු වෙලා යන්න ඕන ලයින් එක සම්පූර්ණයෙන් මං සිලෙක්ට් කරගන්නවා. ඊළඟට ඒ ලයින් එකට follow me tool එක පාවිච්චි කරලා මෙන්න මේ විදියට මම ලබා දෙනවා. ඊට පස්සේ ඒක දිගටම ඒක අරගෙන ඒ ෂේප් එක අරගෙන යන්න පුළුවන් අපේ ඒ නිවසේ අද්දරට වෙනකම්. ඉතින් මම මුලදී කරපු වැඩි හරි ගියේ නෑ. ඊට පස්සේ මම ආපහු ඒක සිලෙක්ට් කරලා ආපහු කරනවා. එතකොට හරියනවා. ඊට පස්සේ මම ඒකට ටෙක්ස්චර් එක ලබා දෙනවා කොන්ක්‍රීට් ටෙක්ස්චර් එකක්. ඊට පස්සේ ඒකේ මම ඩුප්ලිකේට් එකක් අරගෙන ඒක මම අනිත් පැත්තට අරගෙන මොකද ඒකම තමයි ආපහු රිපීට් වෙන්නේ. මේ විදියට ඒක මිරර් කරගන්නවා. ඊට පස්සේ මෙද තියාගන්නවා. ඒක ටිකක් මහත වැඩි ඔයාලට පුළුවන් නම් පොඩ්ඩක් මහත අඩුවට හදන්න. මම මේ ටියුටෝරියල් එකේදී ඉක්මනට හැදුවා. මේ එතන පොඩ්ඩක් පොඩි ප්‍රශ්නයක් තියෙනවා. හරි මේක මෙතන මම ඒ ලෑන්ඩ් එකේ අවසාන වෙනකම්ම ඒක විශාල කරගන්නවා. හරි දැන් අපිට බලා ගන්න පුළුවන් ටිකක් හොඳ ඩීටේල් එකක් අපි ඇඩ් කරගත්තා මෙතෙන්ට. හරි ඊළඟට මම සාමාන්‍යෙන් නිවසක් හදනකොට නිවසත් එක්කම තම නේබ හවසස් තියෙනවානේ ඒවත් හදාගන්න. එතකොට තමයි තව ඩීටේල්ස් අපිට ඇඩ් කරගන්න පුළුවන්. එතකොට මේක අපිට ගොඩක් තාත්වික විදිහට ගන්න පුළුවන්. ඉතින් ඒක යාවද ඊළඟ ග්‍රවුන්ඩ් එකත් මම හදනවා. ඒ වගේ මම පාර ඒ වගේ මර මැද තියෙන කොටස සම්පූර්ණයෙන් මම එතෙන්ට ලොකු කරගන්නවා. ආපහු ලෑන්ඩ් එකේම ඩුප්ලිකේට් එකක් අරගෙන මම මෙන්න මේ විදිහට ඒක එක්ස්ටෙන්ඩ් කරගන්නවා. ඔයාලට තේරෙනවා ඇති මම මොකද්ද කරේ කියලා. දැන් ඔන්න අපේ නිවස තියෙනවා. නිවසේ ආබද ලෑන්ඩ් එකක් ඔයාලට බලා ගන්න පුළුවන්. දැන් මම මෙතන ඩමි හවුස් එකක් ඩිසයින් කරගන්නවා. ඩමි හවුස් එකක් ගොඩක් ඩීටේල්ස් නෑ. බොහොම සරල විදිහට තමයි මේක නිර්මාණය කරන්නේ. දැන් අපි හදපු නිවස හදන්න මට පැය 3ක් විතර ගියාට මේ නිවස හදන්න විනාඩි 2ක් වත් යන්නේ නැහැ. ඔයාලට බලා ගන්න පුළුවන් බොහොම සරලම විදිහට තමයි මේක නිර්මාණය කරන්නේ. ඉතින් සාමාන්‍යයෙන් නිකම් බොක්ස් එකක් වගේ අඳිනවට වඩා හොඳයි පොඩ්ඩක් චූටි ඩීටේල්ස් ටිකක් එතනටත් දෙන්න මේ විදිහට. ඊට පස්සේ 1001 bit tool එක පාවිච්චි කරලා මේකට මට පුළුවන් රූෆ් එකක් හදලා දෙන්න. ඒ නිවසේම පොඩි වෙනස්කම් ටිකක් කරලා මම අනිත් ලෑන්ඩ් එකෙත් ඒ නිවසේම මිරර් කරපු නිවසක් මම මේ විදිහට ඇඳ ගන්නවා. එතන මම මිරර් කරන්නගේ වැඩි හරි කියන. ඊට පස්සේ මම දන්න විදිහට පරණ ක්‍රමයට ස්කේල් ටූල් එක අරන් මිරර් කරගන්නවා. හරි ටිකක් විතර පොඩි කරගන්නවා මේක විශාල වැඩි. හරි ඕකේ. දැන් අපි මේ දෙකේම රූෆ් එක හදාගමු. 100 bit tool එකේ තියෙන අර රූෆ් එක හදාගන්න ඔප්ෂන් එක පාවිච්චි කරලා මේ විදිහට හරිම ලේසියෙන් ඒකෙන් රූෆ් එක නිර්මාණය කරගන්නවා.
ඔන්න අපේ නිවස තියෙන නිවසත් එක යාබද නිවස් දෙකුත් තියෙනවා. ඊට පස්සේ මම අපේ නිවස තියෙන ලෑන්ඩ් එකට අමතරව වැඩිපුර එක්ස්ට්‍රා ලෑන්ඩ් එකක් හදාගන්නවා. ඒක වැඩි ඩීටේල්ස් නැහැ මොකුත්. නිකන් අර තියෙන ප්‍රමාණය විශාල කරගන්න. ඒක ලං කරලා බලනකොට ඒක එච්චරම පේන්නේ නැහැ. වට බලා ගන්න පුළුවන්. ඒ වගේම ස්ටයිල් වලින් මම මේ විදියට අර ස්කයි ලුක් එකක් ලබා දෙන එක හරි ලස්සනයි. ඒක දුන්නාම ඊට පස්සේ මම ග්‍රවුන්ඩ් එක enable කරනවා. ග්‍රවුන්ඩ් එක enable කරාට පස්සේ මගේ house එක තියෙන්නේ ටිකක් අර ග්‍රවුන්ඩ් level එකෙන් පල්ලෙ. ඒක සම්පූර්ණයෙන්ම යුනිට් එකම මේ විදියට ඉහලට උස්සලා ගන්නවා. එතකොට ඔයාලට බලා ගන්න පුළුවන්. පහළ තනකොළ වගේ තියෙන උඩ හස තියෙනවා. ඒක ටිකක් ලස්සනයි. හරි. ඒ ටික එහෙම හදාගෙන ඊට පස්සේ මම කරන්නේ මේකට නිවසට මම ලස්සන කාර් එකක් ගෙනල්ලා දාන්න ඕනේ. මට හරි ආසයි කාර් එකක් ගෙනල්ලා දාන්න. ඉතින් මම 3D warehouse එකට ගිහිල්ලා කාර් කියලා ටයිප් කරලා මොඩල් යටතේ හොයනවා හොඳ කාර් එකක්. එතකොට මට හම්බෙන මෙන්න මේ කාර් සෙට් එකක් හම්බෙනවා. ටිකක් ඒවා ටිකක් ඇත්ත වගේ ලුක් එකක් තියෙන හින්දා මම ඒක ආස් කරනවා. ටිකක් ඩීටේල්ස් වැඩි. මෙතන BMW දෙකක් ඒ වගේම Mercedes Benz එකක් තියෙනවා. එක සුදු පාට BMW එක මම අරගෙන ඒක මං නිවස ඇතුළෙන් කියන්නේ අපි ගරාජ් එක වගේ තියෙන කොටසක් තියෙන ඉස්සර ඒ කොටසෙන් දාගන්න. හරි. ලස්සනයි දැන්. ඊළඟට තව අර Mercedes Benz එකක් තියෙනවනේ. ඒක අරගෙන මම දාගන්නවා පාර නිකන් යනවා වගේ. ඉතින් ඒක මෙන්න මේ විදිහට හරව ගන්නවා. ටිකක් ඒ කාර් දාපුවාන් පස්සේ ටිකක් කම්පියුටර් ස්ලෝ වගේ තේරෙනවා. අවුලක් නැහැ. අපි ওই විදිහට තියාගෙන හදමු. හරි. බලන්න ෂැඩෝ එහෙම ඔන් කරාට පස්සේ හරිම ලස්සනයි. ඒ වගේ මම සීන් එකක් නිර්මාණය කරගන්නවා. එතකොට මට ඒ ලුක් එක තියාගෙන හැමතිස්සම මට අදාළ ඇඩ්ජස්ට්මන්ට් ටික කරගන්න පුළුවන්. ඊළඟට මම මේ ප්‍රොජෙක්ට් එකට ගස් ටිකක් ඇඩ් කරගන්නවා. ඉතින් ඔයාලට පුළුවන් 3 කියලා ටයිප් කරලා මේ විදිහට ගස් ටිකක් හොයාගන්න. මතක තියාගන්න පොලිගොන්ස් ටිකක් වැඩි ගස් ටිකක් හොයාගන්න. ඒවා තමයි ඇත්තම ගස්. සමහර ගස් තියෙනවා ගස් වල ෆොටෝස් විතරයි තියෙන්නේ Sketchup warehouse එකේ. ඔයාලට බලා ගන්න පුළුවන් මම එකම ගහක් ඩුප්ලිකේට් කරලා ඒක මල්ටිපල් කරගන්නවා. 5කට 6කට විතර වැඩි කරගන්නවා. ඊට පස්සේ JHS power bar එකේ තියෙනවා random scale and rotate කරන්න පුළුවන් ඔප්ෂන් එකක්. ඒක පාවිච්චි කරලා මම මේ ගස් වල ප්‍රමාණය වෙනස් කරගන්නවා. ඔයාලට බලා ගන්න පුළුවන්. එතකොට ටිකක් අර කෘතිම ගතියක් වෙන්නේ. හැබැයි මම පස්සේ දැක්කේ මේ ගස් වල කොළ නෑ නේ අකුඩු මේ ඔක්කොම තියෙන නිකන් කූරු කූරු වගේ. ඒක එච්චරම ලස්සන නෑ. ඊට පස්සේ මම ගස් ටික ගාලා අයින් කරනවා. ඒකෙන් පස්සේ මම තව ගස් ටිකක් හොයන්න යනවා. ඉතින් පොලිගන් වැඩි තව ගහක් සෙට් කරනවා. මම ඒක ඩවුන්ලෝඩ් කරගන්නවා. ඒකත් මම දැනට ලෑන්ඩ් එක තැනකින් තියාගන්නවා. මෙතනම තියෙනවා කියලා කියන්න බෑ. ඉස්සරහට මම මේවා ඔක්කොම වෙනස් කරනවා තියෙන තැන් ඔක්කොම. ඊළඟට මම තව ගහක් හොයාගන්නවා. ආපහු මං යනවා 3D warehouse එකට. මතක ඇතුව shadow off කරන්න. මොකද shadow on කරගෙන හිටියාම ටිකක් slow වෙන්න පුළුවන් performance. මම අර මැද්දෙන් දාපු කූරු කූරු නත්තල් ගස් ටික ඔක්කොම ගලලා අයින් කරලා දානවා. ඊට පස්සේ මම ඔහොමම හොයාගෙන යනකොට මට තවත් polygon වැඩි හොඳ ගහක් සෙට් වෙනවා. ඒකත් මම මේ විදිහටම ඩවුන්ලෝඩ් කරන් තියාගන්නවා. මම මුලදී try කරේ මේ ගහ මේ පාරේ හරි මැද්දෙන් යවන්න නෙවුනට මේ ගහේ තියෙන කොළ තියෙන විදිහත් එක්ක දැක්කම මේක පාර මැදට සෙට් වෙන්නේ නැහැ. ඉතින් මම කරපු වැඩේ ආයෙත් යන 3D warehouse එකට ගිහිල්ලා තව හොඳ ගහක් තියෙනවද කියලා බලා ගන්නවා. ඉතින් ටිකක් වෙලා අරගෙන හොයන්න ඕන දේවල් මම ඉතින් ඉක්මනට මේ වීඩියෝ එක වෙනුවෙන් ඉක්මනට කරා මේ වැඩේ. ඔයාලා ටිකක් වෙලාව කාලෙහිම අරගෙන බලන්න. මං අවසානයේ වෙන්න මේ ගහ හදා සෙට් කරගන්නවා. මේ නත්තල් ගහක් වගේ ඒක මම මැද්දෙන් තියාගන්නවා දැනට. මං ඇයි මේ ගස් මෙතනින් තියන්නේ කියලා ඔයාලට කියන්නම්. හේතුවක් තියෙනවා. මෙතෙන්ට ගස් සෙට් කරාම විශේෂයෙන්ම ෂැඩෝ දාපුවාම හරිම ලස්සනයි. ටිකක් තාත්වික ලුක් එකක් එනවා. ඔයාලට බලාගන්න පුළුවන් අර මං කලින් ඩවුන්ලෝඩ් කරපු ගස් ටික දැන් මම වෙන වෙන තැන් වලට දාගන්නවා. නිවසේ ඉදිරියේ සයිඩ් එකේ මම එක ගස් සෙට් එකක් දාගන්නවා. ඒ වගේම අර නත්තල් ගස් වගේ ඒවායේ ස්කේල් වෙනස් කරලා ඒක වෙන වෙනම හදා ගන්නවා. දැන් ඔන්න බලන්න ෂැඩෝස් දාපුවාම හරිම ලස්සනයි. අර ඉර එලියත් එක්ක ඒක වැටුනහම හරිම ලස්සනක් එනවා.
ඒ ප්‍රොජෙක්් එකට. ඊළඟට අපි බැක්ග්‍රවන්් එකට ගස් ටිකක් සෙට් කරගන්න ඕනේ. ඒ සඳහා මම පොලිගන් අඩු ගස් ටිකක් දාගන්න. මොකද අපේ ආසන්න සමීපයට එනකොට ඩීටේල්ස් වැඩි ගස් දැම්මට අපි ගොඩක් ඇතට එනකොට අපිට ඩීටේල්ස් වැඩි ගස් අවශ්‍ය නැහැ. ඉතින් ඩීටේල්ස් අඩු ගස් ටිකක් හොයා ගන්නවා. එතනදි මට සෙට්ටනවා ගස් සෙට් එකක්ම මෙන්න මේ ගස් සෙට් එක මේ ටිකමන් දාගන්නවා ප්‍රොජෙක්් එකට. මේ වැවිලා නිකන් ඉමේජස් විතරයි. හෙවුණට අපි ඇති දම් බලන්නකොට එක ඇත්ත ගස් වගේ පේනවා. ඉති මං අවශ්‍ය විදියට මේවා ඔක්කොම එජස් කරගන්න වට බලාගන්න පුළුව මං කොහොමද මේවා හදාගන්න කියලා. සමහරගස් මම මෙතනින් අයින් කළ දානවා. සමහරගස් සයිස්සක වෙනස් කරගන්නවා. ඉතින් ඒ විදියට වට පුළුවන් ටික කර නික ෆොරස් ලුක් එකක් වගේ දෙන්න පුළුව. මේ විදියට බලාගන්න පුළුව මං කොහොමද එක හදන්න කියලා. හරි හොඳ මතක තියාගන්න ඈතට යනකොට ඩීටේල්ස් අඩුවෙන් දෙන්න. එතකොට වාට ප්‍රොජෙක්් එක ස්මූත්ලි රන් කරන්න පුළුවන්. නැත්තා වෙන්නේ මෙතන ගසුත් පිටිපස්සර යන්නත් අර කලින් අර ඉස්සරහදාගත්තු වගේ හෙන්න ඩීටේල්ස් තියන ගස් දුන්නවත් වාට මේක ඉස්සරහට කරගෙන යන්න අමාරුයි. මේ විදිර ලයින් කරගෙන ඒ ගස් වලම ඩුප්ලිකේට්ස් කරලා මේ විදිර හදාගන්නවා. හරි දැන් අපි බලමු කොහොමද ඒක පේන්නේ කියලා. වට බලාගන්න පුළුවන් ගස් අතරින් පේන විදිය. එනට තාම සැටිස් නෑ. තව මොනා හරි මේක කරන්න ඕන කියලා මට තේරෙනවා. ඊට පස්සේ මම ඒ පිටිපස්සේ දාපු ගස් ටිකක් පහලට කරා. එතකොට අර බිම ඉඳන් වෙනවා වගේ. හරි ඊළඟට මේ ගස් වල යට ඉඳන් පේනවනේ අර බැක්ග්‍රවුන්ඩ් එක. ඒක නැති කරන්න මම ඒ ගස් ටිකම ඩුප්ලිකේට් කරලා ඒ පේන තැන ඉඳන් පොඩ්ඩක් පල්ලෙහාට ඒ ගස් ටිකේම ඩුප්ලිකේට් කරලා ටිකක් අරගෙන ගියා පල්ලෙහාට. ඒතර පඳුරු වගේ පේන්නේ. එතකොටත් ලස්සනක් තියෙනවා. ඉතින් මම ඒ විදිහට ඒ කොටස හදා ගන්නවා. අපිට බලා ගන්න පුළුවන් එතන මම මොකද්ද කරේ කියලා. ඉතින් කොහොම හරි මේ හරිය අර නිකන් ෆොරස්ට් එකක් වගේ පුළුවන් තරම් නිර්මාණය කරන්න. ඉතින් අවසාන වශයෙන් ඔයාලට බලා ගන්න පුළුවන් මේකේ කොහොමද ඒ ලුක් එක මම ගත්තේ කියලා. ඉතින් මේ තියෙන ස්කෙචප් වලින් විතරයි මේ කොටස හැදුවේ මම. ඊට පස්සේ ඔයාලට පුළුවන් මේක ඉම්පෝර්ට් කරගන්න ට්වින් මෝෂන් වලට. එහෙම නැත්නම් ලුමියන් වලට නැත්තං 5D රෙන්ඩ වගේ සොෆ්ට්වෙයාර් එකකට රෙන්ඩරින් සොෆ්ට්වෙයාර් එකට ඇතුල් කරලා වාට පුළුවන් මේක ලස්සනට ඇත්ත වගේ හදාගන්න. ඉතින් මේකේ අවසාන අවුට්පුට් එක ට්වින් මෝෂන් වලින් මෙන්න මේ විදිහට තමයි මට ආවේ. මම දන්න ඔයාලා ගොඩක් ආසයි ඇති ට්වින් මෝෂන් වලින් මේ හදපු නිවසටම කොහොමද 3D විසුලයිසේෂන් කරලා ලයිටිං ඇඩ් කරලා මෙටීරියල් ඇඩ් කරලා ඒක ලුක් එක ඇත්තම වගේ හදාගන්න කියලා ඉගෙන ගන්න. ඉතින් එහෙම අවශ්‍ය කට්ටිය ඉන්නවනම් පල්ලෙහා කමෙන්ට්ස් එකක් දාන්න. එතකොට මට පුළුවන් දැනගන්න ඔයාලා ඇත්තටම කැමති ඇති කියලා. එහෙම වුණොත් මම ඉස්සරහට වීඩියෝ එකක් හදන්නම් ඔයගොල්ලෝ ගොඩක් කට්ටියගේ රික්වෙස්ට් එක අනුව. එහෙනම් මේ වීඩියෝ එකෙන් සමු ගන්නවා. වීඩියෝ එක බලපු ඔයාලට බොහොම ස්තුතියි. මතක ඇතුව සබස්ක්‍රයිබ් කරලා නැත්නම් සබස්ක්‍රයිබ් කරලා ටෙක් විසත් එක්ක නම් සෙට් වෙන්න හැමෝටම ජය වේවා.